සත්වෙන් බාල ඖෂධ නැති බව පවසමින් ජනතාවට බොරු කියූ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා වහදූරෙන් ඉවත් කරන ලෙස ඉල්ලමින් වෘත්ති හා සිවිල් සංවිධාන ජනාධිපතිවරයාට ලිපියක් යොමු කර තිබෙනවා. ප්‍රශ්න සහගත ප්‍රසම්පාදන ක්‍රියා මගින් තත්වෙන් බාල ඖෂධ ගෙන්වීම නිසා රටේ මහජන විශ්වාසය සහ මහජන ජීවිත දැඩි ලෙස අනාරක්ෂිත තත්වයට පත් කර ඇති බවටයි කරුණු සනාත වී ඇත්තේ. එවැනි තත්ත්වයක් යටතේ ඊට වග කිව යුතු නිලධාරීන් ඉවත් කිරීමට ජනාධිපතිවරයාගේ අවධානය යොමු කරන ලෙසයි අදාළ ලිපිය මගින් දැනුම් දී තිබෙන්නේ. මෙ අතර තත්ත්වෙන් බාල ඖෂධ නැතැයි පවසමින් සාපරාදී සමූල ඝාතනයන්ට අනුබල දුන් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් අසේල ගුණවර්ධන ඇතුළු නිලධාරීන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන ලෙස ඉල්ලමින් විශේෂඥ වෛද්‍ය චමල් සංජීව මරදාන පොලිසියට අද දින පැමිණිල්ලක් ඉදිරිපත් කිරීමට නියමිත බවට වාර්තා වනවා. සෞඛ්‍ය වෘත්ති සමිතිවල වැටුප් ඇතුළු ඉල්ලීම් ගණනාවක් සම්බන්ධයෙන් මෙතෙක් සාධාරණය ඉටු වී නැති බවට ඔවුන් පවසනවා. මේ නිසා ලබන 19 වනදා සිට අඛණ්ඩ වර්ජන ක්‍රියාමාර්ගයට යාමට තීරණය කර ඇති බවයි සෞඛ්‍ය වෘත්ති සමිති සඳහනය පවසන්නේ. මෙ අතර රෝහල් සේවා මණ්ඩලය විසින් අනුරාධපුර තන්තිරිමලයේ රෝහල සඳහා වෛද්‍ය හා වෛද්‍ය නොවන උපකරණ පරිත්‍යාග කිරීම පසුකේදා සිදු කෙරුණා. ඒ තන්තිරිමලයේ රජමහා විහාරාධිපති අතිපූජ්‍ය තන්තිරිමලයේ චන්දරතන නාහිමියන්ගේ මූලිකත්වයෙන් සහ රෝහල් සේවා මණ්ඩලයේ අධ්‍යක්ෂ ශාස්ත්‍රපති රාජකීය පඬිතු පූජ්‍ය රජවැල්ලේ සුබෝධි හිමියන්ගේ අනුශාසකත්වයෙනි. ඊට ශ්‍රී ලංකා යුද හමුදාවේ 54 වන පාබල සේනාංකයේ සම්බන්ධීකරණයද හිමි වුණා. මෙම අවස්ථාවට ඕස්ට්‍රේලියාවේ ප්‍රධාන සංඝනායක ශාකි මුනි සම්බුද්ධ විහාරාධිපති ශාස්ත්‍රපති රාජකීය පඬිතු පූජ්‍ය දිගමඩුල්ලේ විමලානන්දනා හිමි තන්තිරිමලයේ රෝහලේ වෛද්‍යාධිකාරී ඇතුළු පිරිසක්ද එක්ව සිටියා. මෙම පරිත්‍යාගයන් රෝහල් මණ්ඩලය වෙත ලබා දී ඇත්තේ ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර රෝහල් සේවා මණ්ඩලයේ සමාජික පිරිස සහ එංගලන්තයේ සිල්වියා ලංකා පදනම විසිනුයි. මම රජයෙන් විශේෂයෙන් ඉල්ලා සිටිනවා මේ වගේ වෛද්‍ය උපකරණ ග්‍රාමීය රෝහල් වෙත ලබා දෙන්න නම් රජයේ සහයෝගය අපිට අවශ්‍ය කරන නිසා තියෙන වැට් සියල්ල අයින් කරලා දාලා මේ වගේ වැඩ කරන සංවිධාන වලට අවශ්‍ය කරන පහසුකම් සලසලා දෙන්න කියලා මම රජයෙන් ඉල්ලා සිටිනවා. දැන් අපේ රෝහලට පුරප්පාඩුවේ පැවති විශාල වෛද්‍ය උපකරණ ප්‍රමාණයක් අපිට අද පරිත්‍යාග නිසා අපේ රෝහලට ලබා දුන්නා. එම පරිත්‍යාග සිදු කර රෝහල් සේවා මණ්ඩලයට මාගේ කෘතඥතාවයේ මේ මොහොතේදී මම පුද කරන්න කැමති. මේ වගේ ප්‍රාදේශීය රෝහල් සඳහා මේ වගේ උපකරණ ලබා දීමට පෙළඹීම පිළිබඳව මාගේ ස්තුතිය පුද කරනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.